ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද මම විශේෂ වීඩියෝ එකක් අරන් ආවා මගේ channel එකට අලුතෙන් එකතු වෙලා ඉන්න සමාජිකයන් වෙනුවෙන්. ඉතින් මම මුලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ එක බැලුවාම ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මගේ channel එක පාවිච්චි කරලා කොහොමද spoken english ටික english කතනය ඉංග්‍රීසි කතනය කොහොමද හරියටම ඉගෙන ගන්න කියන එක. ඉතින් සමහරක් වෙලාවට ගොඩාක් calls එනවා මට කොහොමද කරන්නේ මේක කොහොමද පටන් ගන්නෙ. ඉතින් අන්න ඒ වගේ දේවල්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ මගේ අලුත් යාළුවන්ට ඒ වගේම පරණ යාළුවන්ට උනත් පුළුවන් හරියටම අදහසක් ගන්න මගේ channel එක Real Start Spoken English channel එක පාවිච්චි කරලා කොහොමද අපි මේ ඉංග්‍රීසි කතනය වැඩි දියුණු කරගන්නේ කියලා. මුලින්ම කියන්න ඕනේ මගේ channel එකේ පාඩම් මාලා 4ක් තියෙනවා. මුල්ම පාඩම් මාලාව මගේ පරණ යාළුවෝ නම් දන්නවා මූලික ඉංග්‍රීසි කතනයට අවශ්‍ය පාඩම් මාලාව. ඉතින් ඒ පාඩම් මාලාව දැන් මගේ යාළුවන්ට පුළුවන් මේ උඩින් බලා ගන්න. ඉතින් කවුරු හරි අලුත් යාළුවෙක් ඉන්නවනම් කවුරු හරි අලුත් සමාජිකයෙක් ඉන්නවනම් මගේ channel එකට එකතු වෙන මුලින්ම ඒ පාඩම් මාලාව තමයි කරන්න ඕනේ. මුල ඉඳන් හරියට කරන් එන්න. ඉතින් ඒකේ පාඩම් 95ක් තියෙනවා. ඒ පාඩම් 95 හරියට කරන්න. මේ මොකද්ද මේ හරියට කරන්න කියන්නේ? මේ ටික ලියාගෙන කටපාඩම් කරන්න කියන එකද? නෑ. එහෙම කරලා කවදාවත් වැඩක් වෙන්නේ නෑ. මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තව කෙනෙක් හොයාගන්න, තව යාළුවෙක් හොයාගන්න. හොයාගෙන මෙන්න මේ පාඩම් ටික හරියට ප්‍රැක්ටිස් කරන්න. මේ එක දවසේ ඔක්කොම කරන්න බෑ. තේරුණා නේද? එක පාඩමක් අඩුම ගානේ දවස් දෙකක්වත් කරන්න. ඊට පස්සේ තමයි ඊළඟ පාඩමට යන්න ඕනේ. ඒ හැම උපදෙසක්ම මම මේ පාඩම් වල දීලා තියෙනවා. පාඩම් 95 පාඩම් මාලාව තමයි මුල්ම මගේ පාඩම් මාලාව. ඉතින් ඒකට මගේ යාළුවන්ට ලේසි වෙන්න තව දෙයක් මම කරලා තියෙනවා. ඒ පාඩම් 95ට මම පොතක් හදලා තියෙනවා. PDF book එකක්. ඉතින් ඒ book එක ඒ පොත මගේ යාළුවන්ට නොමිලේ ගන්න පුළුවන්. ඒක සාමාන්‍ය පොතක් නෙමෙයි. ඒක කම්පියුටර් එකට හරි ෆෝන් එකට හරි ගෙන්න ගන්න පුළුවන් පොතක්. ඒ ගෙන්නගෙන Tamanට පුළුවන් ඒ පොත print කරගන්න. මුලින්ම කියන්න ඕනේ ඒ පොත සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. මගේ නොමිලේම ගන්න පුළුවන්. අරගෙන Tamanට පුළුවන් ඒක කොහෙට හරි දීලා print outs අරගන්න. ඉතින් ඒක පොත විදිහටම print කරගන්න පුළුවන්. ඉතින් ඒක මුලින්ම මතක් කරන්න ඕනේ. ඒ පොත නොමිලේ ගන්න පුළුවන්. ඒ පාඩම් 95 වාක්‍ය තියෙන පොත. හැබැයි මේක හොඳට මතක තියාගන්න. ඒ පොත මට දෙන්න පුළුවන්. ගැටලුවක් නැහැ. හැබැයි Tamanට පුළුවන් නම් මේ වීඩියෝ එක බලලා Tamanගේ අත් අකුරෙන් මේ ටික ලියා ගන්න. වීඩියෝ එක බලන ගමන් ලියා ගන්න. ඒක තමයි සාර්ථකම ක්‍රමය. මොකද මම ඒ වන්නේ ලේසියට. නමුත් Tamanට පුළුවන් නම් අරක ලියා ගන්න පුළුවන් නම් නෙමෙයි අනිවාර්යෙන් ඒක කරන්න. ඒක අතිනොත් ලියා ගන්න. තේරුණානේ? එතකොට Tamanටත් තව ටිකක් හොඳයි. තේරුණා නේද? ඉතින් ඒක හොඳට මොළුවේ තියාගන්න. ඒ පාඩම් 95 මුල්ම පාඩම් මාලාවේ ඒ පොත මගේ යාළුවන්ට ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ පාඩම් මාලාවේ පොත ගන්න? ඉතින් ඒ වගේම ඒත් එකම තව දෙයක් කියනවනේ මගේ WhatsApp group එකක් තියෙනවා. ඉතින් ඒ group එකට join වෙලා Tamanට යාළුවෙක් නැත්තම් මේව practice කරන්න යාළුවෙක් නැත්තම් මගේ WhatsApp group එකට එකතු වෙලා ඒකේන යාළුවොත් එක්ක practice කරන්න පුළුවන්. ඉතින් මොකද්ද මේ practice කරනවා කියන්නේ? call එකක් අරන් practice කරනවා. තේරුණා නේද? නැතුව message කරලා practice කරන එකක් නෙමෙයි. එහෙම කවදාවත් සාර්ථක නැහැ. Spoken English ඉගෙන ගන්න ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න අපි කට ඇරලා බය නැතුව කතා කරන්න ඕනේ. ඉතින් ඒක පහසු වෙන්න මම ක්‍රමයක් හඳුන්වලා දීලා තියෙනවා WhatsApp group එකක්. ඉතින් ඒකත් නොමිලේ. හැබැයි ඉස්සෙල්ලා කිව්වා වගේ පොත ඒ වගේ මේ WhatsApp group එකට ඇතුල් වෙන්න ඕන නම් නොමිලේම ඇතුල් වෙන්න ඕන නම් මොකද්ද කරන්න ඕනේ? මට call එකක් දෙන්න. ඉතින් සමහරක් කට්ටිය හිතනවා එයි මේ call එකක් දෙන්න මේක නොමිලේ දෙනවනම් දීලා දාන්න පුළුවන් නේ. එහෙම නෙමෙයි. Tamanට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ කියන්නේ Tamanට මේක ඇත්තටම අවශ්‍යයි නම් කෝල් එකක් දෙන්න. කෝල් එකක් දෙන්න පුළුවන් සඳුදා අඟහරුවාදා. ඔන්න ඔය දවස් දෙකේ උදේ 11ත් දවල් 1ත් අතර. ඉතින් ඔන්න ඔය වෙලාවල් වලට ඔන්න ඔය දවස් දෙකේ කෝල් එකක් දුන්නොත් ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් මගේ යාළුවන්ට කියන්න ඕනේ ඇයි ඒ වගේ කෝල් කරන්න ඕන කියන එක. මොකද දැන් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන කට්ටියක් ඉන්නවා. ඒ වගේම වෙන වෙන දේවල් වලට එන කට්ටියක් ඉන්නවනේ. ඉතින් ඒක කන්ට්‍රෝල් කරන්න තමයි හරියටම කෝල් කරලා Tamanට තියෙන අවශ්‍යතාවය කියලා Tamanට ඒ වලට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒකයි ඒකට හරි ක්‍රමයක් මම හදලා තියෙන්නේ කෝල් එකක් දීලා මගේ යාළුවන්ට ඒ පොත නොමිලේ ගන්නත් පුළුවන්. ඒ වගේම WhatsApp group එකට නොමිලේ ඇතුල් වෙන්නත් පුළුවන්. WhatsApp group එකේ ඉතින් girls boys කියලා තියෙන්නේ ගැහණු කට්ටියට වෙනම group එකක්, පිරිමි කට්ටියට වෙනම group එකක්. ඉතින් ඒකත් මම ඒ විදිහට හදලා තියෙන්නේ. ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ පළවෙනි පාඩම් මාලාව ගැන. ඊට පස්සේ දෙවෙනි පාඩම් මාලාව තමයි telephone conversations කියන එක. ඉතින් ඒකත් මගේ යාළුවන්ට බලන්න පුළුවන්. ඒව practice කරන්න පුළුවන්. ඒ දෙවෙනි පාඩම් මාලාවත් මගේ YouTube channel එකේ තියෙනවා. මුලින්ම පළවෙනි පාඩම් මාලාව කරන්න. ඊට පස්සේ දෙවෙනි පාඩම් මාලාවට එන telephone conversations කියන එක. ඊට පස්සේ තුන්වෙනි පාඩම් මාලාව තමයි broken English කියන program එක වැඩසටහන. ඉතින් ඒක තමයි ගොඩාක්ම කට්ටිය ආස වුනේ. ඉතින් ඒක තුන්වෙනියට බලන්න පුළුවන්. තේරුණා නේද? හැබැයි අර පළවෙනි එක බලන ගමන් මේ broken English කියන program එක බැලුවොත් නම් කමක් නැහැ. කිසිම ගැටලුවක් නැහැ. මොකද ඒක ගොඩක් වටින එකක් මුල ඉඳන් යන කෙනෙක්ට. තේරුණානේ? පළවෙනි පාඩම් මාලාව බලන ගමන් මේ broken English කියන පාඩම් මාලාවත් බලන්න. ඒ broken English කියන පාඩම් මාලාව ඉවර වුණාම තමයි මේ දැන්ට කරන් යන පාඩම් මාලාව සතියකට වාක්‍ය 3ක් ඉගෙන ගමු. දිග වාක්‍ය 3ක් ඉගෙන ගමු කියන පාඩම් මාලාව.
ඉතින් ඒකත් බලන්න පුළුවන්. ඒ ටික ඔක්කොම ඉවර වෙලා. මේ දැන්ට කරන් යන පාඩම් මාලාව තමයි සතියකට දිග ඉංග්‍රීසි වාක්‍ය 3ක් ඉගෙන ගනිමු කියන පාඩම් මාලාව. ඉතින් මේකේ මේ දිග වාක්‍ය ටිකක් සංකීර්ණ වාක්‍ය මේවා අමාරු නෑ, ලේසි ගොඩක්. නමුත් මේවා කරන්න නම් අර මුල් පාඩම් මාලාවෙම හොඳටම කරලා ඉන්න ඕනේ. ඒවා හොඳටම ප්‍රැක්ටිස් කරන් ඉන්න ඕනේ. ඒකයි නැත්නම් මේකට එකපාරට ආවොත් එහෙම එකපාරට තේරුම් ගන්න බෑ අලුත් කෙනෙක්ට. ඒ කියන්නේ මුලින්ම යන කෙනෙක්ට එකපාරට නිකන් අර කරකවල අතෑරියා වගේ වෙනවා. ඒකින්ද මූලික පාඩම් මාලාව, මුල්ම පාඩම් මාලාව හොඳටම බලලා ඉන්න මේ පාඩම් මාලාවට එන්න කලින්. හැබැයි ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මගේ මේ අලුතෙන් දාන පාඩම්. ඒ කියන්නේ මේ අලුතෙන් දාන පාඩම් වෙන්න පුළුවන්, මේ අද වගේ විශේෂ වීඩියෝ වෙන්න පුළුවන්. පොඩ්ඩක් බලන්න මොනවා හරි විශේෂ දෙයක් කියලා තියෙනවද කියන එක. මොකද දැන් මුල්ම පාඩම් මාලාව බල ඉන්නවා. හැබැයි මම මොනවා හරි විශේෂ දෙයක් කිව්වොත් ඒක දන්නේ නැහැනේ. ඒකින්ද පොඩ්ඩක් දවස ගානේ බලන්න මොනවා හරි අලුත් වීඩියෝ එකක් දාලා තියෙනවද, අලුත් විශේෂ දෙයක් දාලා තියෙනවද, හැමෝටම අවශ්‍ය වෙන දෙයක් දාලා තියෙනවද? ඒකින්ද එහෙම බලන්න. ඉතින් ඔන්න ඔය පාඩම් මාලා ටික තමයි මගේ යාළුවන්ට මගේ channel එකෙන් බලන්න පුළුවන්. ඉතින් මේ පාඩම් මාලා ටික හරියට ඔයාට බලන්න පුළුවන් නම්, මේව හරියටම ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් ඔයාට ඉංග්‍රීසි කතනය ඉක්මනින් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඒක හොඳට මොළුවේ තියාගන්න. මගේ මේ මොන පාඩම් මාලා තිබ්බත්, වෙන channel වල මොන පාඩම් මාලා තිබ්බත්, ඔයා මොන ක්ලාස් එකට ගියත්, මොන හොඳම ලෝකේ තියෙන හොඳම පොත පරිශීලනය කරත්, තමන් කතා කරන්නේ නැත්නම්, තමන් කට ඇරලා වැරදි කතා කරන්නේ නැත්නම් තමන්ට ඉංග්‍රීසි දැනුම, ඒ කියන්නේ ස්පෝකන් ඉංග්‍රීසි ටික හදාගන්න බෑ. ඉංග්‍රීසි කතනේ හදාගන්න බෑ. එකම සීක්‍රට් එක, එකම රහස මොකද්ද මේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න, ස්පෝකන් ඉංග්‍රීසි වර්ධනය කරගන්න, ඉංග්‍රීසි කතනේ වර්ධනය කරගන්න. මොකද්ද එකම රහස? කට ඇරලා දන්න විදිහට වැරදි කතා කරන්න. කාටවත් මේ එක පාට මේ හොඳටම කතා කරන්න බෑ. වැරදි කතා කරන්න. ඉතින් ඕක තමයි කරන්න ඕනේ. එකම දේ ඕක හොඳටම ඔළුවේ තියාගන්න. ඉතින් ඔය මතක් කිරීම කළේ මගේ පාඩම් මාලාවල් ගැන. ඉතින් ඊළඟට මතක් කරන්න ඕනේ මාව සම්බන්ධ කරගන්න ඕන නම්, ඒ කියන්නේ මේ පාඩම් මාලාවල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම්, මම කිව්වේ මේ පාඩම් මාලාවල විතරයි, මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම්, ඒ වගේම මොනවා හරි උපදේශක් ඕන නම් ඉංග්‍රීසි කතනේ දියුණු කරගන්න, ඒ වගේ දේවල් වලට මට සදුදයි අඟහරුවාදයි උදේ 11ත් එකත් අතර කෝල් එකක් දෙන්න පුළුවන්. සදුදයි අඟහරුවාදයි උදේ 11ත් එකත් අතර කෝල් එකක් දෙන්න පුළුවන්. මගේ නම්බර එක 071 46 43 42 4. ඉතින් ඔය නම්බර එක විතරයි මට තියෙන්නේ. ඔය නම්බර එකෙන් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. වෙන නම්බර වලින් සම්බන්ධ කරගන්න බෑ. ඉතින් මගේ contact නම්බර එක තමයි 071 4643 424. ඉතින් ওই නම්බර් එකෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. සඳුදායි අඟහරුවාදයි උදේ 11ත් දවල් 1ත් අතර. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඉතින් O level A level වල තියෙන ඉංග්‍රීසි විෂයන් වලට මම වෙනම කරලා තියෙනවා grammar පාඩම්. හැබැයි මේ grammar spoken කියන එක පටල ගන්න එපා. මේ channel එකේ මම කරන්නේ spoken. මේ spoken English ඉගෙන ගන්නකොට මම කවදාවත් grammar වලින් කරන්න කියන්නේ නැහැ. මේ grammar ඉගෙන ගන්න කියන්නේ නැහැ. මොකද grammar ඉගෙනගෙන ඕවා මුලින් ඉඳන් කරන්න ගියොත් එහෙම පැටලෙනවා. තේරුණාද? හැබැයි පාසල් දරුවෙක්ට මේ grammar කියන ටික ඉගෙනගෙන ඇවිල්ලා හරියටම කරගන්න පුළුවන්. ඉතින් ඒකට මගේ වෙනම channel එකක් තියෙනවා Real Start Vlogs. ඉතින් අන්නේ channel එකට යන්න ඒකේ grammar පාඩම් ටික තියෙනවා. හැබැයි ඒකෙත් මතක් කරන්න ඕනේ ගොඩාක් කට්ටිය කියලා තියෙන මේ grammar පාඩම් වල music එකක් යටින් යනවා. ඒක වැඩි කියලා. ඉතින් ඒක අපේ යටින් උන ප්‍රශ්නයක්. හැබැයි ඒක හදන්න බෑ. ඉතින් ඒ ටික කොහොම හරි පුළුවන් විදිහට තමන් ග්‍රහණය කරගන්න. ඉතින් ඒකේ මම සරලව පැහැදිලි කරලා තියෙනවා. ඉතින් ඒකේ තියෙන්නේ මේ O level වලට A level වලට මේ grammar ඉගෙන ගන්න ඕන. ඉතින් ඒ grammar points, ඒ කියන්නේ විශේෂ grammar points ටික අපි මේ grammar යටතේ ඉගෙන ගන්න තියෙන ගොඩක් දුරට topics cover කරලා තියෙනවා. ඒ ටික හොඳයි ව්‍යාකරණ ඉගෙන ගන්න කැමති කට්ටියට. තේරුණා නේද? ඉතින් මේ ව්‍යාකරණයි මේ ස්පෝකන් ඉංග්‍රීසි වල පටල ගන්න එපා. එහෙම වුණොත් අපිට මේ වැඩේ කරන් යන්නත් බෑ. හරි, මේ ස්පෝකන් ඉංග්‍රීසි වලින් කරන්නේ තනිකරම ඉංග්‍රීසි කතනේ උගන්වන එකනේ මම කරන්නේ. මේ channel එකෙන් ස්පෝකන් ඉංග්‍රීසි channel එකෙන් මම මූලිකවම කරන්නේ ඔයගොල්ලෝගේ ඉංග්‍රීසි කතනය දියුණු කරන එක. දැන් ගොඩක්ම මේකට එකතු වෙලා ඉන්නේ වැඩිහිටි කට්ටිය. මේ වැඩිහිටි කට්ටිය මේ ග්‍රැමර් ටිකත් මුලින් ඉඳන් ඉගෙනගෙන ඇවිල්ලා මේක කරන්න ගියොත් සාර්ථක වෙන්නේ නැහැ. මොකද හැමෝම කාර්යබහුල, හැමෝම බිසි. ඉතින් ඒකින්ද මේ ග්‍රැමර් ඉගෙනගෙන ඒව කරලා ලොකු කාලයක් අපිට ගන්න බෑ. ඉතින් එක දෙයක් ඔළුවේ තියාගන්න, මේ ඉංග්‍රීසි කතා කරන්න අපිට ග්‍රැමර් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක මගේ පෞද්ගලික අදහස. නමුත් මම කරෙත් එහෙමයි. right, මම ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට මම කවදාවත් ග්‍රැමර් ඉගෙන ගත්තේ නැහැ. පස්සේ පොඩ්ඩක් ග්‍රැමර් ඉගෙන ගත්තා. නමුත් ඒව වැදගත් උනේ නැහැ මේ ඉංග්‍රීසි කතා කරනකොට. මේ මුලින්ම වැරදි කතා කරන්න. අපි මේ ග්‍රැමර් ඉගෙනගෙන ග්‍රැමර් අනුව කතා කරන්න ගියොත් කවදාවත් සාර්ථක වෙන්නේ නැහැ. එකම තැන තමයි හැමදාම ඉන්න වෙන්නේ. තේරුණාද? ඉතින් ඒකින්ද මම ඔය මතක් කිරීම කළේ මගේ හැම යාළුවෙක්ටම ග්‍රැමර් ඉගෙන ගන්න අවශ්‍යතාවයක් තියෙන කට්ටිය විතරක් ඒ channel එකට යන්න. දැන් උඩින් බලා ගන්න පුළුවන් ඒ channel එකත්. ඉතින් මම හිතනවා මගේ හැම යාළුවෙක්ටම ඔන්න ඕකත් හොඳට මොළුවට යන්න ඇති කියලා. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනේ උගන්වන්න ඕන නම්
මගේ නංගි කරන channel එක තියෙනවා රොමිනි සචිත්‍ර මගේ නංගි කරන channel එක තියෙනවා Real Start Kids. දැන් ආපහු උඩින් බලා ගන්න පුළුවන් මගේ යාළුවන්ට. ඒ channel එකට යන්න තමන්ගේ පුංචි දුවට පුතාට ගෙදර ඉඳන්ම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. සරලම ක්‍රම ඒ වගේම උපදේශ ඒ පාඩම් මාලා හැම එකක්ම මගේ නංගි කරලා තියෙනවා. channel එකට ගිහිල්ලා ඒ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. තමන්ටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔන්න මතක් කිරීම කළේ මගේ හැම යාළුවෙක්ටම මොකද Real Start English, Real Start Blogs, ඒ වගේම Real Start Kids ඔන්න ඔය channel තුන අපි මගේ යාළුවෝ වෙනුවෙන් දීලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ channels තුනත් එක්ක එකතු වෙලා තමන්ට ඉංග්‍රීසි දැනුම හොඳටම වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලංකාවේ තව ඕන තරම් English YouTube channels තියෙනවා. ඉතින් ඒවත් බලන්න. ඉතින් ඔන්න ඔය මතක් කිරීම ටික කරන්න තමයි අද මම මේ විශේෂ වීඩියෝ එක කරේ. මම හිතනවා මේ හැම දෙයක්ම ගොඩක් මගේ යාළුවන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉක්මනින් අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.